පින්බර බොහෝ දිනයක් වේවා සියලුම දෙනාට. ඉතින් ඇත්තටම මේ මෙවිඩියකින් වලට අරන් ආවේ අපි වන්දනාවේ ගියත් අපි අපිට යන්න පුළුවන් වන්දනාවේ ඕනම වෙලාවක මේ වෙලාව වෙන රට ටිකක් ප්‍රශ්නයක ඉන්න නිසා අපිට මේ අවස්ථාව ඇවිදින්න යන්න හම්බ නැහැ. නමුත් වන්දනා කරන්න පුළුවන් වෙලාවක අපිට ගිහිල්ලා බලා ගන්න පුළුවන් වන්දනා කරන ස්ථාන මොන වගේ ස්ථානද තියෙන්නේ අපිට කොයි වගේ දේවල් බලා ගන්න පුළුවන් කියලා. නමුත් ඇත්තට මේකෙන් වලට කියලා දෙන්න යන්නේ අපි මේවා කොහොමද සාමාන්‍යයෙන් උඩ ඉඳන් නැත්නම් අහසේ ඉඳන් අපිට පේන විදිහේ මේ ස්ථාන කොහොමද තියෙන්නේ කියලා බලා ගන්න කියන විදිහ තමයි මම කියලා දෙන්න යන්නේ. ඉතින් මේකට ඇත්තටම Google Earth කියන ඇප්ලිකේෂන් එක තියෙන්න ඕනේ කියලා පුළුවන්. Play Store එකට ගිහිල්ලා Google Earth කියන ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඕනම කෙනෙකුට ඕන වන්දනා කරන ස්ථානයක් බලා ගන්න පුළුවන්. දැන් මම ඉන්නේ අනුරාධපුර. ඉතින් අනුරාධපුර අපි ගොඩක් අය දන්නවා මොන වගේ ස්ථානද තියෙන්නේ කියලා. ඇත්තටම ගොඩක් අය දන්නේ නැහැ මොන වගේ ඊතරම් ස්ථාන වැඳ පුදා ගන්න ස්ථාන තියෙනවා. අපිට බලා ගන්න බලට පේන්නේ නැති මම මෙතන මෙන්න මේ විදිහට කරාට පස්සේ හරි මම කරන්න පෙන්නන්න දැන් කොහොමද ඉක්මනින් ඒක කරගන්නේ කියලා. හරි ටැපි වුණා ටක් ගාලා ඒක කරගන්න විදිහ බලා ගන්න. මුලින්ම ඔයාලා ප්ලේ ස්ටෝර් යන්න. ප්ලේ ස්ටෝර් කියලා ටයිප් කරන්න මෙන්න මේ විදිහට Google Earth කියලා. Google Earth කියලා ටයිප් කරාට පස්සේ මෙන්න මේ විදිහට මෙන්න මේ software එක එනවා. ඉතින් ඒක ඕපන් කරගත්තට පස්සේ මම පෙන්නන්නම් කොහොමද ඒක කරන්නේ කියලා. හරි මෙන්න මේ තියෙන Google Earth software එක. ඉතින් ඔයාලට පුළුවන් මේක මේ විදිහට තමයි ඕපන් වෙන්නේ. ඕපන් කරාට පස්සේ මේ විදිහට ලෝක බෝලයක් තියෙන්නේ. අපිට ලංකාව විතරක් නෙවෙයි ලෝක වුණ තැන බලා ගන්න පුළුවන්. ඔයාලට කරන්න ඕන මෙතන සර්ච් බාර් එකට ගිහිල්ලා මෙතන සර්ච් කරන තැනට ගිහිල්ලා අපිට බලන්න ඕන මොකක්ද අනුරාධපුරද මිහින්තලේ වැඩිම හරියක් මිනිස්සු ඔය ඇත්තට මේ දාසල හොයන්නේ අනුරාධපුර මිහින්තලේ සීගිරිය දඹුල විහාරය වගේ දේවල් තමයි හොයලා බලන්නේ. ඉතින් ඒකත් අපිට ලේසියෙන් හොයා ගන්න පුළුවන්. මම ඔයාලට කරන විදිහ ඔයාලට බලන්න මෙන්න මේ වගේ Ruwanwelisaya කියලා ටයිප් කරන්න. ටයිප් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ෆොටෝ එකක් එක්කම අපි දැන් එතන දෙකන ෆොටෝ එක මේ කතරේම අයින් කරලා දාන්න. Ruwanwelisaya කියලා ටයිප් කරාට පස්සේ ඩවුන්ලෝඩ් එක ලෝඩ් වුණාට පස්සේ තමයි අයින් කරන්න ඕන. හරි මෙන්න විදිහට ලෝඩ් වෙන්න දෙන්න. මෙන්න විදිහට අපිව ඒ ස්ථානයට එක්කගෙන එනවා. රයිට්. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ කතරේ සුදුපාර කතරේ එක අයින් කරලා දාන්න. හරි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් Ruwanwelisaya සංඝවාසය. එතකොට තව තියෙන වැදගත් ස්ථාන වල්පන බසවක් වල මහා වැව. එතකොට පුරාවිද්‍යාය වගේ දේවල් ජයසිරි මහා බෝධිය. ඒ වගේ අපිට බලා ගන්න අත්‍යවශ්‍යම අපි දන්නේ නැති අපිට අපිට උඩින් ඉඳන් බලාගෙන පේන්නේ නැහැ. අපි වාහනයක ගියත් කිසිම දෙයක් අපිට පේන්නේ නැහැ. කොහොමද කරන්න ඕනේ කියලා මේ ජේතවන ස්තූපය ඒ වගේ දේවල් කරගන්න පුළුවන් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන මේ 3D කියන එකත් ඔබන්න 3D කියන එක පොඩ්ඩක් පස්සේ වලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් මේ ජේතවන ස්තූපය. එතකොට ශ්‍රී මහා මහින්ද පිරිවෙන. එතකොට බලා ගන්න පුළුවන් තව තියෙන දේවල් Ruwanwelisaya. මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් අපිට කොහොමද ඒවා දිස් වෙන්නේ කියලා. ළඟට ගියාට පස්සේ මේ වගේ ඇත්තටම අපිට උඩින් නම් මෙහෙම බලන්න බෑ. ඉතින් අයින් යන විදිහට බලා ගන්නවා මෙන්න මේ රූපයක් තියෙන මිනිස්සේ කියන්නේ ඒක එවුවට පස්සේ අපිට මේ පාරවල් ටික බලා ගන්න පුළුවන්. මෙතන තව මොන මොනවද තියෙන්නේ කියලා අපිට තව ලංකල මෙන්න විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔය වගේ අපිට ඕනම දෙයක් බලා ගන්න පුළුවන්. මම Mihintale අතපිට ටයිප් කරලා පෙන්නන්නම් Mihintale කියලා. Mihintale කියලා මෙන්න මේ විදිහටම ටයිප් කරා. ඉතින් ඔයාලට පිළිට සර්ච් කරන්න ඕන. සර්ච් කරාට පස්සේ Mihintale ටයිප් මෙන්න මේ විදිහට යනවා. අපි Mihintale කාඩ් එකක් යනවා ඊට පස්සේ. හරි මෙන්න මෙතන ගියාට පස්සේ අපිට පුළුවන් මේක අයින් කරගන්න. දැන් අපිට පේනවා මෙතන මේ Mihintale අපිට අවශ්‍ය දේවල් මෙතනින් හොයලා අපිට ගිහිල්ලා ඒක බලා ගන්න පුළුවන්. මේ වගේ තැනක් ක්ලික් කරාට පස්සේ එතනට අදාළ ෆොටෝ එක ඔකේ දේවල් අපිට බලා ගන්න පුළුවන්. මම මේ පැත්තට අනිත් පැත්තට හරලා කරන්න ෆෝන් එක. මොකද මේ පැත්තට හරලා කරපස්සේ ඔයාලට මේ ලොකුවට පේනවා මේකේ තියෙන ෆොටෝස්. ඒ නිසා තමයි එමෙ තමයි ස්ක්‍රීන් එක ඔයාලට ලොකුවට බලා ගන්න පුළුවන් නිසා නැත්තම් ෆෝන් එකේ අනිත් පැත්තට හරව ගත්තට පස්සේ ලේසියෙන්ම හොඳට බලා ගන්න පුළුවන් හැමදේම. ඉතින් ඒ වගේ ඕන තරම් අපිට සෙලෙක්ට් කරලා බලා ගන්න පුළුවන්. ඕන තරම් ඔයාලට ඕනම තැනක් ලෝකේ ඕනම තැනක් ලංකාවේ ඕනම තැනක් වන්දනා කරන තැනක් අපිට බලා ගන්න මෙන්න මේ සර්ච් එක බලලා ඕපන් කරලා බලා ගන්න පුළුවන්. ටයිප් කරලා අපිට ඕන දෙයක්. එහෙනම් ගොඩක් ඉස්සෙල්ලා මේක බලන්න ආවට ඉතින් වන්දනා කර ගන්න පුළුවන් විදිහට ස්ථාන බලා ගන්න කවදා හරි දවසක මේක ඕන වෙයි අනිවාර්යයෙන්ම. එහෙනම් මම මෙතන නතර වෙනවා. ගොඩක් ස්තුතියි හැමෝටම. තෙරුවන් සරණයි. උසරණයි. පරිස්සමෙන් ඉන්නවා.